මේකත් මේ මං ඔයාලට කියන්නේ අලුත් බිස්නස් අයිඩියා එකක්. මේක ටොම් යම් සුප් එකට අවශ්‍ය මේ මික්ස් එක තමයි මේ ඉතින් මේක තායිලන්ඩ් වලින් තමයි එන්නේ. ඒතර මේ විදිහට මික්ස් එකක් අපිට දැන් සුප් එකකට ඕන විදිහට ඔය විදිහට මික්ස් එකක් හදලා පැක් එකක් අපිට මේ දෙන්න පුළුවන්. මේක ඊළඟට මේ ගම්මිරිස් නම් මේකේ තියෙනවා මේ. මේක ඇවිල්ලා මේ red chili mix, red curry mix ඒකත් තායිලන්ඩ් වලින් එන්නේ. මේ බලන්න මේකේ මේ බටු හිටන් තියෙනවා, ටික් බටු. එතනින් ගියාම මේ ඔක්කොම මික්ස් කරලා තියෙනවා. ඉතින් මේ වගේ අපිට බිස්නස් එකක්, බිස්නස් අයිඩියා එකක් අපිට දාන්න පුළුවන් අලුතෙන්. අලුත් කන්සෙප්ට් එකක්. ඊළඟට මේ තියෙන්නේ ස්පයිස් මික්ස් එක. මේකෙත් තියෙන ඔක්කොම ස්පයිස් ටික තියෙනවා. මේ කහ ඉඳලා මේකට අඹරලා මේ කරලා ගන්න පුළුවන්. ඉතින් අර ඒ වගේ පහසු විදියට හදලා දුන්නාම ඒක අපිට ගොඩක් ගන්න කෙනාට ගොඩක් ප්‍රයෝජනයි.